සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම මෙකැනිකල් ලයිෆ් YouTube channel එකට motor controlling වල ඊළඟ වීඩියෝ එක අද මම මේ විදිහට ඔයාලත් එක්ක කතා කරනවා. මම මේකෙදි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෝටරයක් forward reverse. ඒ කියන්නේ මෝටරයක් දක්ෂිණාවර්තව සහ වාමාවර්තව කරකවා ගැනීමට අපි පරිපත්ත සටහන කොහොමද ඇඳගන්නේ කියන එක පිළිබඳව. එහෙනම් අපි දැන් බලමු අපි කොහොමද මේ පරිපත්ත සටහන ඇඳගන්නේ කියලා. එහෙනම් අපි බලමු මුලින්ම පරිපත්ත සටහන ඇඳීමට අවශ්‍ය උපකරණ මොනවද කියලා. අපිට අවශ්‍ය වෙනවා 44 MCB එකක්. ඒ වගේම thermal overload එකක්. ආය අපිට අවශ්‍ය වෙනවා කන්ටැක්ටර් දෙකක්. මම එක කන්ටැක්ටර් එක K1 කියලා සඳහන් කරගන්නම්. අනිත් කන්ටැක්ටර් එක K2 කියලා සඳහන් කරගන්නම්. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන 3 phase motor එකක්. ඊට පස්සේ single phase single pole MCB එකක්. ආයෙ අපිට අවශ්‍ය වෙනවා push button කිහිපයක්. ඒ එකක් පරිපතේ විසන්ධි කර ගැනීමට, ඒ වගේම අනිත් එක forward කරකවා ගැනීමට සහ අනිත් push button එක reverse කරකවා ගැනීමට. මම stop කර ගැනීමට රතු පාට push button එකකුත්, forward සහ reverse කරකවා ගැනීමට කොළ පාට push button දෙකකුත් භාවිතා වෙනවා. ඊට පස්සේ අපිට පරිපතේ තියෙන මොන අවස්ථාවේද කියලා බලාගන්න ඉන්ඩිකේටර් දෙකක් භාවිතා වෙනවා. මම මේකට කොළ පාට ඉන්ඩිකේටර් දෙකක් භාවිතා කරනවා forward වලටයි reverse වලටයි. ඊට පස්සේ අපි මේ විදිහට 4 MCB එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපි එකෙන් එක phase එකක් අරගෙන single pole MCB එකට ලබා දෙනවා. ඊට පස්සේ ඒක overload එකේ 95ට ලබා දෙනවා. ඊට පස්සේ ඒක 96න් අරගෙන stop button එකට ලබා දෙනවා. stop button එකට සමාන්තරගතව forward එක, reverse එක, ඒ වගේම contactor එකේ normally open switch දෙක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට K1 contactor එකේ normally open එකේ output එක forward එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම K2 එකේ normally open එකේ output එක reverse එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක සමාන්තරගතව K1 contactor එකට සම්බන්ධ කරගන්න. ඒ වගේම K1 contactor එක සමාන්තරගතව K2 contactor එකට සම්බන්ධ කරගන්නවා. අපි මේ විදිහට K1 contactor එක සහ K2 contactor එකට supply ලබා දෙනවා. ඊට පස්සේ මේ K1 සහ K2 contactor දෙකට නිව්ට්‍රල් එක ලබා දෙන්න ඕනේ. ඔයාලා දන්නවා contactor එක ක්‍රියාත්මක කරන්න අනිවාර්යයෙන්ම නිව්ට්‍රල් එකක් ලබා දෙන්න ඕනේ. මොකද contactor එක ඇතුලේ තියෙන්නේ magnetic coil එකක්. ඊට පස්සේ අපි මේ විදිහට K1 සහ K2 contactor දෙක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට forward සහ reverse indicator දෙක සම්බන්ධ කරගන්නවා. මම හිතනවා ඔයාලට මේ wiring diagram එක පැහැදිලි ඇති කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් පල්ලෙහා comment box එකේ comment එකක් දාලා යන්න. අපි මේ විදිහට indicator දෙක සම්බන්ධ කරගන්න. එහෙනම් අපි දැන් බලමු 3 phase line එක කොහොමද ඇඳගන්නේ කියලා. මුලින්ම අපි මේ විදිහට supply එක දෙනවා. 3 phase supply එක overload එකට. ඊට පස්සේ overload එකෙන් පසුව අපි මේ supply එක contactor එකේ K1 සහ K2 ට ලබා දෙන්න ඕනේ. මේ විදිහට K1 සහ K2 සමාන්තරගතව අපි සම්බන්ධ කරගන්නවා.
ඔයාලට පේන ඇති මම මේ විදිහට සමාන්තරගතව කන්ටැක්ටර් දෙක සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මේකේ පෝට් එක මාරු කරලා මේ විදිහට අපි සම්බන්ධ කරගන්නවා. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. ඊට පස්සේ අපි මේ පේස් තුන මෝටර එකට සම්බන්ධ කරගන්නවා. මම හිතනවා ඔයාලට ෆෝවර්ඩ් රිවර්ස් පරිපථ සටහන කොහොමද ඇඳගන්නේ කියන එක පිළිබඳව ලොකු අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඒ වගේම ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ නැහැ සංකේත භාවිතා කරලා කොහොමද ෆෝවර්ඩ් රිවර්ස් එක ඇඳගන්නේ කියලා. අනිවාර්යයෙන්ම මම ඒ සඳහා වීඩියෝ එකක් වෙනින්ම දානවා. අපි කොහොමද පරිපථ සටහන ඇඳගන්නේ සංකේත භාවිතා කරලා කියලා සහ ඒක වැඩ කරන්නේ කොහොමද කියන එක පිළිබඳව. එහෙමනම් මේ වීඩියෝ එකෙන් හමු වෙමු. මම මෙකනිකල් ලයිෆ්